යාළුවනේ, ඉතින් අද කරන්න යන්නේ අමුතුම දෙයක්. අද කරන්න යන්නේ අපි චැලෙන්ජ් එකක්. ඉතින් මෙතන වතුර මල්ලක් මගේ අතේ. ඒ වගේම ප්‍රශ්න 20ක් අහන සාමාන්‍ය දැනුම. වරදින එක්කෙනාට මේ මල්ලෙන් ගහනවා. අපි කරලා බලමු. Oh my God! Wow! ලොකුම සිටි පිළිමේ මොකද්ද? අවුකන පිළිමය. හරි. එතකොට දැන් මං අහන්නේ. දියමන්ති සඳහා ප්‍රසිද්ධ රට. දකුණු අප්‍රිකාව. දකුණු අප්‍රිකාව. හරි. එතකොට මිනිසාගේ කනට ශ්‍රවණය වෙන සද්දයක් කියන්න. මිනිසාගේ කනට ශ්‍රවණය වෙන සද්දය. ඇර්ත් වලින්ද? ඔව්. දෙවෙනි ශබ්දෙද? වැරදි. වැරදිද? එහෙනම් ඉතින් වතුර බාලා කාලාම බලමු. වතුර කණ්ඩ යන්නේ. වතුර ගහමු. පස් කරන්න. ගැටුන්නේ නෑ. තව පාර. දෙවෙනි පාර try කරලා බලමු. දෙවෙනි පාර try කරන්නේ. Oh my God! Wow! ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික්ක ගණන කීයද? 24යි. 24යි. හරි. එතකොට පියවි ඇසට පැහැදිලිව නොපෙනෙන ජීවියෙකු වන්නේ. පියවි ඇසට පැහැදිලිව නොපෙනෙන ජීවියෙකු. වන්නේ. සුජ උත්තරේ නිවැරදි. හරි. මං අහන්නේ. ඔව්. ශ්‍රී ලංකාවේ ජාතික ගීයේ නිර්මාතෘවරයා. ඒක නම් දන්නේ නෑ. දන්නේ නැද්ද? දන්නේ නෑ. දන්නේ නෑනේ? දන්නේ නෑ. හරි ආනත් තමරක ඕනේ නෑ. මේ ඉතින් වතුරේ ගහන්න යන්නේ. ඉතින් මං වතුර පාරක් කන්න යන්නේ එක ප්‍රශ්නයක් විතරක් මට බැරි වුණා. හරි. කන්න. ඒ පස්ස යනවා. හරිනේ පේනවනේ? පේනවා. ඕ ඒ කලාරෙන්ම ලාක්ෂා කර්මාන්තේ ප්‍රචලිතව පැවැත්වෙන දිස්ත්‍රික්ක දෙකක් කියන්න. මාතලේ. ඈ? තව එකක් කොහෙද? ඔව්, තව එකක් කොහෙද? අයියෝ. අනිත් එක දන්නේ නෑ නේද? දන්නේ නෑ. එහෙනම් වතුර පාරක් කාලා බලමු. ගයිස් ඉතින් අපි ගහමු. ගයිස් ඉතින් මරුවට වැදුනා ගයිස්. ලෝකයේ පළමු වරට ගුවන් යානය හදවුවේ කවුද? මයිකල් මොකද්ද හදන්නේ? මයිකල් නෙමෙයි. මතකයි. අර රයිට් සහෝදරයෝ ඈ. වතුර පාරක් කාලේ. කන්න ලැහැත්ති. දැන් පස්සේ යන්න. ගන්න අමාරුයි. ඒම් මේ ගන්න අමාරුයි. ගහන්න. ඔයා අහන්නේ. ඔයා අහන්න ඕනේ. මං අහන්න ඕනේ. අලියා නගන මග මොකද්ද? මොකද? අලියා නගන මග. මිනි මග. මිනි මග. ඔව් දැන් මං අහන්නේ. ඔයා අහන්න ඕනේ. ලෝකයේ විශාලතම කාන්තාරය. සහරා මොකද්ද? අර අමතක නෑ. වතුර පාරක් කාලා වෙනවා. කන්න වෙනවා ගයිස්, වතුර පාරක් කරන්න දෙයක් නෑ. ගයිස් කවුරුද දිනයිද දන්නේ නෑ. දැන් මෙයා ආයෙත් වතුර පාරක් කන්න යන්නේ ගැම්මට. ටන් පං පං පං. 1 2 3. අනේ නෑ. ගයිස් ඒක වැදුන්නේ නෑ. වාසනාව හරියගේ වැදුන්නේ නෑ. ඒක උඩින් ගියා. දැන් මෙයා නේද අහන්නේ? දුරකථනය සොයාගත්තේ කවුරුද? මයිකල් ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල්. Graham Bell. Alexander Graham Bell අහන්න. මං නේ අහන්නේ. ඔව්. මේ ලෝකයේ ගැඹුරුම විල මොකද්ද? ලෝකයේ ගැඹුරුම විල. බයිකල් විල. පිළිතුර නිවැරදි. මං අහන්නේ. ඔව්. මැණික් වලට ප්‍රසිද්ධ නගරය. නගරේ නම් මතක නෑ. පළාත නම් දකුණ නේද? රත්නපුරේ ඈ. වතුර පාරක් කාලේ. වතුර පාරක් කාලේ. මේ පාර නම් හරියටම ගහනවා, හරියටම ගහන එක ගහනවා. බලමු හරියට ගහයිද කියලා. ආ හරියට වැදුනා ගයිස් ඒක නම්. ඔන්න මං අහනවා. උඩහා ගෙදර මම යනකොට අඟර දඟර වැලක්. උඩහා තිත්තයි මල් සුවඳ. නොතෑරුවොත් ටොකු 20යි. කරවිල. හරි. අහා. මන්නේ ඉන්නේ. ඔව්. ලෝකේ ජනගහනය වැඩිම රට. ඉන්දියාව. ඉන්දියාව. හරි ඔයා ඉන්නේ. චැලෙන්ජ් එක අන්තිමේදී සෙල්ලමක් වුණා. ඉතින් මං තමයි ඒ සෙල්ලමෙන් නම් දින්නේ. අර නම් ගහ ගන්නවත් බැරි වුණා. කොහොම හරි ඉතින් චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න අමතක කරන්නත් එපා. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා. සෙල්ලමක් වුණා. ඉතින් මං තමයි ඒ සෙල්ලමෙන් නම් දින්නේ. අර නම් ගහ ගන්නවත් බැරි වුණා. කොහොම හරි ඉතින් චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න අමතක කරන්නත් එපා. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා..